බොයිස් ඇන්ඩ් ගර්ල්ස්, ඉතින් උඹලට ගෙනල්ලා තියෙන්නේ සුපිරිම සුපිරි පිස්සු පතිරවන වීඩියෝ එකක්. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා මගේ චැනල් එක සබ් කරලා නැති සෙට් එක සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා බෙල් අයිකන් එක තෝල් දාලා තියාගන්න. ඉතින් යාළුවනේ උඹලට අද ගෙනල්ලා තියෙන්නේ මගේ ඇකවුන්ට් එකේ තියෙන කිට් පැත්තේ සුපිරිම සුපිරි එකතුවක්. ඉතින් බලන්න ඕන කට්ටිය බලපල්ලා, අනිත් කට්ටිය පලයල්ලා. ඉතින් මට ඒක කරන්න දෙයක් නෑ, උඹලගේ හැටි උඹලා ෆෝන් මට කරන්න දෙයක් නෑ. යාළුවනේ ඉතින් උඹලට මං අද මගේ කිට් සෙට් එකම පෙන්නනවා. ඉතින් වීඩියෝ එකට ලයික් එකක් දාලා ෆ්‍රැන්ක් වීඩියෝ ඕන කට්ටිය කමෙන්ට් එකකුත් දාගෙන යන්න. මේ වගේ වීඩියෝ බලන්න කැමති කට්ටිය ලයික් එකකුත් දාගෙන යන්න යාළුවනේ. එහෙනම් අපි යමු වීඩියෝ එකට. යාළුවනේ ඉතින් කිට් පැත්තට ආවම මෙහෙම තමයි තියෙන්නේ. බන්ඩල් තියෙනවා මේකේ 15ක්. මේ මගේ ඇකවුන්ට් එක අලුත් එක. ඉතින් යාළුවනේ 30 ගානේ ඇකවුන්ට් එකක් තිබ්බා. ඒක නැති වුණා. කමක් නෑ, වැඩක් නෑ ඒක. මේ පැත්තට ගියොත් ජෝජෝ එක තියෙනවා යාළුවනේ, අලුත් ජෝජෝ එක. නරුටෝ ඔය එක එක වින්ඩර්ලෑන්ඩ් කිට් ඔයාලා මෙහෙම බලාගෙන යන්න. ඉතින් මං පෙන්නන්නම්. මෙන්න මේ ෆීමේල් කිට් තමයි වැඩිපුරම තියෙන්නේ යාළුවනේ. ඒ වගේම ටුන් ටුන් තියෙන උඹලා කැමතිම ටුන් ටුන් එක. ටුන් ටුන් සහුර් පොර ඉන්නවා. ඉතින් යාළුවනේ මෙන්න මෙතන තියෙනවා අමුතු ගිනි කොණ්ඩේ. ගිනි කොණ්ඩේ තියෙනවා යාළුවනේ. ඒ වගේම මෙන්න මෙයාගේ දිග කොණ්ඩයක් තියෙනවා. ඒ මෙහෙම තමයි යාළුවනේ තියෙන්නේ. ෆීමේල් එක තමයි පොඩ්ඩක් වැඩිපුරම තියෙන්නේ. ඉතින් යාළුවනේ මෙතෙන්ට ආවොත් ඔයාලට ග්ලාස් තියෙනවා හැම එකම වගේ මාක්ස්. ඒ වගේ මෙන්න මේ වගේ මේ යාළුවනේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් යාළුවනේ තව තියෙනවා මේ වගේ පාට මූණු තියෙනවා. මම පාට මූණු තමයි කියන්නේ මං දන්නේ නෑ. ෆීමේල් ඒවා තමයි ඒකෙත් වැඩිම තියෙන්නේ බොයිස්. ඉතින් මම ඇකවුන්ට් එකක් ගන්නවා තව ටික දවසින් මේ සබ්ලා 500 ගාන පොඩි උදව්වක් දෙන්න යාළුවනේ. ඒ ඇකවුන්ට් එකෙත් ෆුල් රිව්ව් එකක් ඕනේ කට්ටිය ගැම්මටම චැනල් එක සබ් කරලා පහයි කේ ගහන පොඩි සපෝට් එකක් දෙන්න යාළුවනේ. මේ පැත්තට තමයි කිට් වලට ගියොත් මෙහෙම තමයි තියෙන්නේ. යාළුවනේ කැම් එක ගණන් ගන්න එපා කැම් එක පොඩ්ඩක් මේ බොඳ වෙලා පේනවනම්. ඉතින් යාළුවනේ කිට් පැත්තට ගියොත් මෙන්න මෙහෙමයි තියෙන්නේ. ඉතින් යාළුවනේ අඩුම මිලට සාධාරණව ටොප් අප් කරගන්න ඕන නම් ඔයාලා කැප්ටන් ඩී ගේ ටොප් අප් ස්ටෝර් එකට ගිහිල්ලා ටොප් අප් කරගන්න. ඉතින් යාළුවනේ කිට් පැත්තට ගියොත් මෙහෙම තමයි තියෙන්නේ. මේ වගේ පරණ ජර්සි සෙට් එකක් තියෙනවා පොඩි. ඒ වගේම මෙන්න මේ වගේ රජවරු කිට් තියෙනවා. රජ කිට් තියෙනවා යාළුවනේ. ඔන්න ඔහොම තියෙනවා කිට්. ඊට පස්සේ මේවා තියෙනවා ෂෝට් කලිසම් ඒවා මේවා තියෙන්නේ. මේ තියෙන්නේ යාළුවනේ ෂෝට් සෙට් එක. මේ තමයි ෂෝට් සෙට් එක තියෙන්නේ යාළුවනේ. ඉතින් යාළුවනේ සූස් වලට හරි සූස් පැත්තට ගියොත් සෙරෙප්පු තියෙනවා. සෙරෙප්පු කොහොම හරි තියෙනවා යාළුවනේ. 1 2 3 4යි ඔව් 4ක් තියෙනවා යාළුවනේ. සපත්තු තමයි ඉතුරු ටික ඔක්කොම තියෙන්නේ. ඉතින් යාළුවනේ වීඩියෝ එක ඉවර වෙන්නත් ළඟයි. මං ආයි පාරක් කියන චැනල් එක සබ් කරලා බෙල් අයිකන් එක තෝල් දාලා තියාගන්න. මගේ වීඩියෝ බලන්න. ඉතින් යාළුවනේ වීඩියෝ එක අවසානට අපි යමු. බොයිස් ඉතින් අර හරි ඉතින් පොඩ්ඩක් සවුන්ඩ් එක මේ වෙන්නේ නැති ගණන් ගන්න එපා යාළුවනේ. ඉතින් යාළුවනේ ඔයාලට මං කිව්ව විදියට චැනල් එක සබ් කරන්න කිව්ව ඔය තියෙනවා අනිවාර්යෙන්. මේ තියෙන මේ වීඩියෝ එකට වැඩිපුර ලයික් තියෙන හැම එක්කෙනාටම කිව්ව වේ තියෙන බොයිස් හරිද? කිව්ව වේ ඕන කට්ටිය ඉතින් ගැම්මටම චැනල් එක සබ් කරන්න ලෝභ නැතුව ඉතින් ලයික් බටන් එකත් ඔබාගෙන යන්න. ඉතින් යාළුවනේ මගේ පරණ වීඩියෝ තියෙනවා. ඒ වීඩියෝත් බලන්න කැමති කට්ටිය බලන්න අනිවාර්යෙන්ම. ඉතින් යාළුවනේ කිව්ව වේ එකක් ඕන නම් ඔයාලට තියෙන පොඩින් පොඩි දේ කරන්න. මෙන්න මේ මගේ චැනල් එකේ තියෙන වීඩියෝ එකට ඔයාලා කැමති කමෙන්ට් එකක් දාන්න. ඉතින් හොඳම කමෙන්ට් එක ලයික් වැඩිම කමෙන්ට් එකට දෙනවා යාළුවනේ කිව්ව වේ එකක් අනිවාර්යෙන් දෙනවා. ID එක දාලා තියන්න අනිවාර්යෙන්ම. ඉතින් යාළුවනේ වීඩියෝ බලන කට්ටිය චැනල් එක සබ් කරන්න. ඉතින් යාළුවනේ එච්චරයි කියන්න තියෙන්නේ. ඉතින් යාළුවනේ අදට වීඩියෝ එක ඉවර වෙනවා. එන යාළුවනේ බූයා පස් එහෙම දාගන්න YT කලිසම් සෙට් එකේම ආව YT shirt එකත් ආව යාළුවේ. එහෙම ගන්න පුළුවන් වුණොත් ඔයාලට වීඩියෝ එකක් අනිවාර්යෙන් දානවා. ඉතින් යාළුවනේ එහෙනම් අදට අපි යනවා. Goodbye..